සුබදසක් ඔයගොල්ලෝ හැමදෙනාටම. ඉතින් මේ වෙනකොට අපි Java lesson series එකේ Java කියන්නේ මොකක්ද කියලා අපි සාකච්ඡා කරලා තිනවා. එතකොට Java JDK එකක් අපි අපේ කම්පියුටර් එකට install කරලා තිනවා. ඊට පස්සේ අපේ code editor එක විදිහට VS Code අපි Java වලට setup කරලා තිනවා මේ වෙනකොට. ඉතින් මේ videos බලන්න නැත්නම් අනිවාර්යෙන්ම මේ videos ටික බලලා අද වීඩියෝ එකට එන්න. මොකද JDK එකක් නැතුව අපිට Java run කරන්න බෑ අපේ කම්පියුටර් එකේ. ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්න මම බලාපොරොත්තු වෙන්නේ Java syntax එක සහ Java file එකක් කොහොමද compile කරන්නේ කියන එක පිළිබඳව. ඉතින් අපි යමු මේ වැඩේට. හරි. දැන් මම මගේ desktop එකේ අලුත් folder එකක් create කරගන්නවා මේ විදිහට. මම ඒක නම් කරනවා Java tutorials. වෙන්න මේ විදිහට. දැන් මම මේ folder එක open කරගන්නවා. open කරගෙන මම මේක command prompt එකෙන් open කරගන්නවා මේ විදිහට cmd කියලා type කරලා enter කරා. හරි. දැන් මේක open වෙනවා command prompt එකෙන්. දැන් මම හදන්නේ මේ මගේ folder එක VS Code එකට open කරගන්න. ඉතින් ඒකට මම type කරනවා මේ විදිහට code ඉස්තනක් තියලා dot code හිස්තනක් තිබ්බා dot. ඊට පස්සේ enter press කරන්න. හරි. ඔන්න Visual Studio Code එකෙන් අපේ folder එක මේ විදිහට open වෙනවා. ඉතින් මේක පොඩි shortcut එකක් තමයි VS Code වලින් අපේ folder එකක් open කරගන්න. හරි. ඉතින් මම මේ විදිහට මේ command prompt එකයි අපේ folder එකයි close කරගන්න. හරි. දැන් ඉන්නේ VS Code එකේ. ඉතින් දැන් මම යන්නේ Java file එකක් create කරන්න. ඉතින් මෙතන මේ Java tutorials කියලා තියෙනවා අපේ folder name එක. ඉතින් මෙන්න මේකේ මට ඕනේ file එකක් අලුත් file එකක් හදන්න. මම අලුත් file එකක් හදනවා. මේක click කරලා ඉතින් file කියන එක click කරලා ඉතින් මම දෙනවා main පළවෙනි කුර capital main dot Java වල extension එක තමයි .java. ඉතින් Java file එකක් නේ මට create කරගන්න ඕනේ. ඉතින් මම .java කියන extension එක මේකට දීලා මෙන්න මේ විදිහට enter කරනවා. හරි. දැන් ඔන්න Java file එක create වෙන ගමන් තමයි තියෙන්නේ. මම මෙතන welcome screen එක close කරන්න. හරි. දැන් ඔන්න Java file එක හැදුනා. දැන් අපි බලමු අපේ folder එකේ Java file එක හැදිලාද තියෙන්නේ කියලා. මෙතන main කියලා Java file එකක් හැදිලා තියෙන්නේ. හරි. දැන් අපි යමු ආයෙමත් VS Code එකට. හරි. දැන් ඔයාලට මෙතන පේනවා මෙතන පල්ලෙහායින් Java activating කියලා පොඩි process එකක් යනවා. අපි බලමු මේ process එක ඉවර වෙලා Java ready වෙනකම්. ඒකට ටික වෙලාවක් යනවා. අපි බලමු. හරි. දැන් අපේ Java ready වෙලා තමයි තියෙන්නේ. ඉතින් Java file එක අපිට මොනවාම හරි දෙයක් Java වලින් වැඩක් ගන්න ඕනේ නම් අපිට සිද්ධ වෙනවා මේ Java කියන programming language එකේ තියෙන විදිහට හැමදේම run වෙන්න class එකක් create කරන්න. ඉතින් මේ class එක අපේ file name එකත් එක්ක අනිවාර්යෙන් match වෙනවා. ඉතින් මම මේ විදිහට create කරගන්නවා class එකක් public class main. හරි. දැන් ඔයාලා බලන්න මම public class කියලා විතරයි type කරලා enter press කරා විතරයි මගේ ID එකකින්ම ඒක අඳුරගෙන main විදිහට මෙන්න මේ main කියන නම automatic ඒක generate වුණා main කියලා class එකක් විදිහට. ඉතින් අපේ file name එකේ match වෙන විදිහට මෙන්න මේ main කියන class name එකත් file name එකත් එක්ක match වෙන විදිහට තමයි create වෙන්නේ. ඉතින් ඔයාලා ඒක අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ වැදගත් කාරණාවක් තමයි හැම Java file එකක්ම Java program එකක්ම run වෙන්නේ class එකක් ඇතුලේ සහ ඒ class එකේ name එක file name එකත් එක්ක match වෙන්න ඕනේ කියන එක. හරි. දැන් අපි බලමු කොහොමද මේ අපි හදාගත්ත Java file එක compile කරන්න කියලා. දැන් මම මේක save කරා. ඔන්න control S ඔබලා. ඉතින් මේක run කරන්න නම් අපිට terminal එකක් අවශ්‍ය වෙනවා. මම මෙන්න මෙතන terminal කියන තැනට ගිහිල්ලා new terminal එකක් මේ විදිහට ගන්න. හරි. දැන් ඔන්න terminal එක ඇවිල්ලා තියෙන්නේ මම දැන් ඉන්නේ Java tutorials කියන project
අපේ ෆයිල් එක ෆෝල්ඩර් එකේ ඇතුලේ. දැන් ඉතින් මම මේක ඔයාලට පැහැදිලි වෙන්න ඕන නිසා මේ ටර්මිනල් එක මෙන්න මේ විදිහට පැත්තට දාන්න. එතකොට කෝඩ් එකත් එක්ක ඔයාලට බලන්න පුළුවන්. හරි. දැන් අපි යන්නේ කොහොමද මේ Java ෆයිල් එක කම්පයිල් කරන්නේ කියලා. ඉතින් කම්පයිල් කරනවා කියන්නේ අපි හදපු කෝඩ් එක කම්පියුටර් එකට තේරෙන විදිහට දැන් අපිට මේ ඉංග්‍රීසි වචන ෆැමිලියර් වුණාට කම්පියුටර් එකට ඒ ඉංග්‍රීසි වර්ඩ්ස් ෆැමිලියර් වෙන්නේ නැහැ. ඉතින් ඒකෙන් අපිට සිද්ධ වෙනවා මේ අපේ හදපු Java project එක කම්පයිල් කරන්න. ඉතින් ඒක කරන්න පොඩි කෝඩ් ලයින් දෙකක් විතර අපිට ගහන්න සිද්ධ වෙනවා. ඉතින් මුලින්ම මම කරන්නේ මෙතන ටර්මිනල් එකේ ටයිප් කරගන්නවා Java C. මේකේ තේරුම තමයි Java compile. Java compile. Java C කියන්නේ Java compile. ස්පේස් එකක් තියලා අපේ ෆයිල් නේම් එක main.java. මේක තමයි අපේ ෆයිල් නේම් එක. අපි හැදුවේ main.java කියන. දැන් මම එන්ටර් කරනවා බලන්න මොකද වෙන්නේ කියලා. මෙන්න මෙතන අලුත් ෆයිල් එකක් හැදුනා main.class කියලා. අපි ඒක නිකමට අරගෙන බලමු. බලන්නකෝ අපේ ෆෝල්ඩර් එකේ ඇතුලේ මෙන්න මේ විදිහට main කියලා අලුතෙන් මම මේක මම හදපු ෆයිල් එකක් නෙමෙයි. දැන් මම මේක ඕපන් කරලා බලනවා මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහේ අමුතුම සිම්බල්ස් ටිකක් එක්ක අකුරු වගේක් තියෙනවා. ඉතින් මේවා අපිට තේරුම් ගන්න බෑ. මේවා තේරුම් ගන්න පුළුවන් කම්පියුටර් එකට විතරයි. ඉතින් මේ තියෙන්නේ කම්පයිල් කරපු අපේ ෆයිල් එක. ඉතින් මේක ඔටෝමැටිකලිම හැදෙනවා අපේ මේන් ෆයිල් එක කම්පයිල් කරාට පස්සේ. ඉතින් දැන් ඔයාලට තේරෙනවා කම්පයිල් වෙන විදිහ. හරි. මම මේක ක්ලෝස් කරගන්නවා. ආයෙමත් මම යන්නම් VS Code එකට. දැන් අපේ Java ෆයිල් එක කම්පයිල් වෙලා ඉවරයි. දැන් අපි රන් කරමු මේ Java ෆයිල් එක. දැන් අපි ටයිප් කරගන්නේ Java කියලා. Java ස්පේස් එකක් තියලා main. මේ main කිව්වේ අපේ class name එක. file name එක නෙමෙයි. දැන් file name එකයි class name එකයි දෙකම එකයි. ඉතින් ඒ නිසා file name එක අපි ටයිප් කරන්නේ .java කියන extension එකත් එක්ක. ඉතින් මෙතනදී අපි Java main කියලා කෝල් කරන්නේ අපේ class එකට. දැන් මම enter කරනවා. ඔන්න ලොකු error එකක් තියෙනවා. error මෙයා කියනවා main method not found. ඊළඟට මම එන්න හැදුවේ ඔන්න ඔය main method කියන එකට. ඉතින් class එකක් ඇතුලේ වගේම අපිට සිද්ධ වෙනවා main method එකක් ඇතුලේ මේ Java file එක run කරන්න. නැත්තම් මේකේ error එකක් generate වෙනවා. බලන්න මේ Java වලින්ම කියනවා error එක මෙතන හඳුන්වලා දෙනවා main method not found in Java main. Please define the main method as මෙන්න මෙතන පල්ලෙහාන් එයා ලස්සනට දෙනවා ඩිෆයින් කරන්න ඕනේ වර්ඩ් ටික. මේ කෝඩ් එක අනිවාර්යෙන්ම අපේ ක්ලාස් එක ඇතුලේ ටයිප් වෙන්න ඕනේ කියලා තමයි මෙතන කියන්නේ. හරි. දැන් මම කරන්නේ මෙතන ක්ලාස් එකට පල්ලෙහාන් ටයිප් කරගන්නවා public. ඔන්න මම PU කියලා විතරයි ගැහුවේ. මෙන්න මෙතන public static void main string args කියන අර අපිට සජෙස්ට් කරපු කෝඩ් එක මේ IDE එකෙන් අපිට සජෙස්ට් කරනවා. මම මේක එන්ටර් කරනවා. ඔන්න දැන් මේන් මෙතඩ් එක හැදුනා. දැන් ඔයාලට පේනවා මෙතන run කියලා ආවා. දැන් අපිට පුළුවන් අපේ Java ෆයිල් එක run කරගන්න. දැන් මම මෙතන ආයෙමත් ටර්මිනල් එකට ඇවිල්ලා ටයිප් කරගන්නවා Java C main.java අපේ ෆයිල් නේම් එක. දැන් මොන කම්පයිල් වෙනවා. ඊට පස්සේ මම ටයිප් කරගන්නවා Java main අපේ class name එක. හරි. දැන් ඔන්න කිසිම error එකක් නැතුව අපේ ෆයිල් එක run වුණා. මොකද මේකේ කිසිම කෝඩ් එකක් මම ටයිප් කරේ නෑ. ඉතින් අපි බලමු මොනවා හරි ටයිප් කරලා. මම මේ විදිහේ කෝඩ් එකක් ටයිප් කරගන්නවා. හරි. මේ කෝඩ් එක ගැන වැඩි හිතන්න එපා. මම මේක ඉස්සරහ වීඩියෝ වලින් කියනවා. දැන් ඔන්න මම ආයෙමත් Java C main.java ඔන්න කම්පයිල් කරා. ඊට පස්සේ ආයෙ run කරනවා Java main. හරි. hello world කියලා මෙන්න output උනා. ඉතින් මේ කෝඩ් එක ගැන මම ඉස්සරහ වීඩියෝ වලින් කියලා දෙන්නම්. හරි. ඉතින් මම හිතනවා දැන් ඔයගොල්ලන්ට පොඩි අවබෝධයක් තියෙනවා Java කෝඩ් එකක් කොහොමද කම්පයිල් කරන්නේ සහ Java වල තියෙන syntax එක ගැන. ඉතින් මම ආයෙමත් ඒක ඕනනම් පැහැදිලි කරන්නම්.
මෙන්න මෙතන මේක තමයි Java syntax එක. ඔයාලා මතක තියාගන්න ඕනේ Java අනිවාර්යයෙන්ම run වෙන්න class එකක් ඕනේ. ඒ වගේම main method එක ඕනේ. Java class එකේ name එක file name එකත් එක්ක අනිවාර්යයෙන්ම match වෙන්න ඕනේ. ඊළඟට ඒ class එක ඇතුලේ main method එක නැතුව අපිට බෑ අපේ Java file එකක් සාර්ථකව run කරලා output එකක් බලන්න. ඉතින් ඕක තමයි Java වල තියෙන syntax එක. ඉතින් අද වීඩියෝ එකකින් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙච්චරයි. අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.